හෙලෝ හෙලෝ මගේ ආදරණීය යාළුවනේ. ඉතින් අද අපි බලන්න යන්නේ යුනිවර්ස් එකෙන් ඔයාට ලැබෙන මැසේජස් මොනාද කියලා. ඉතින් පයිල්ස් දෙකක් තියෙනවා. හොඳට හිතලා එක පයිල් එකක් තෝරගන්න. ඉතින් පයිල් නම්බර් 1 යුනිවර්ස් එකෙන් ඔයාට ලැබෙන මැසේජ් මොනාද කියලා අපි බලමු එහෙනම්. ඉතින් ටැරොට් එනර්ජි එකෙන් කියනවා හැම වෙලාවෙම හාට් එකෙන් නැතුව මොළෙන් වැඩ කරන්න පටන් ගන්න කියලා. යුනිවර්ස් එක කියනවා හැමතිස්සෙම මොන වැඩේ කරන්න ගියත් මොළේ පාවිච්චි කරලා තීරණ ගන්න කියලා. ඒ වගේම පයිල් නම්බර් 1 තෝරගත්ත සමහර යාළුවෝ සෙපරේෂන් එකකින් ඉන්නවා නම් මේ වෙලාවේදී ඔයාගේ ආදරණීය කෙනෙක් එක්ක යුනිවර්ස් එක කියනවා මේ පේන් එක ඔයාගේ ජීවිතය ඉවෝල්ව් කරන්න යන්නේ කියලා. So universe says just go through this pain. ඔයාලා දන්නවනේ යාළුවනේ මේ ලෝකෙට අලුත් දේවල් හොයාගත්ත හැමෝගෙම ජීවිත මුල් කාලේ ඉතාම වේදනාකාරී. නමුත් එයාලා තමා මේ ලෝකයට අලුත් දේවල් එකතු කළේ. ඉතින් යාළුවනේ මේ පේන් එකට ඔයාව ඩ්‍රේන් කරන්න දෙන්න එපා. යුනිවර්ස් එක තව පරිස්සම් වෙන්න ඕන දෙයක් කියනවා යාළුවනේ. ඔයාගේ ජොබ් එක කරන තැන හෝ අධ්‍යාපනය ලබන තැන ඉන්න යහළුවන්ගෙන් අනිවාර්යයෙන්ම මේ වෙලාවේදී ඔයා පරිස්සම් වෙන්න ඕන. ඔයාට නොදැනීම යටි අරමුණකින් කට්ටියක් වැඩ කරනවා කියලා පෙන්වනවා මෙතන. ඔයාට විරුද්ධව. So protect yourself and keep everyone with hands distance. මේ වෙලාවේදී ඔයා ඔයාගේ ආගම ධර්මයට ගරු කරලා ඔයාලට ඉන්න මෙන්ටර්ස්ලා ඒ වගේම ඔයාගේ වැඩිහිටි අයගේ උපදෙස් පිළිපැදලා ඉදිරියට යන්න කියලත් යුනිවර්ස් එකෙන් කියනවා. ඉතින් මේ අයගේ බ්ලෙස් එකෙන් ඔයාලට ඔයාලගේ ජීවිතේ ලොකු වෙනසක් ලොකු සාර්ථකත්වයක් කරගන්න පුළුවන් වෙයි. ඉතින් පයිල් නම්බර් 1 මේ තමයි ඔයාගේ රීඩින් එක. ඉතින් පයිල් නම්බර් 2 අපි බලමු යුනිවර්ස් එක ඔයාට දෙන්නේ මොන වගේ මැසේජ් එකක්ද කියලා. ඉතින් යාළුවනේ යුනිවර්ස් එක කියනවා මේ වෙලාවේදී ඔයාගේ ඉදිරියේදී ග්‍රවුන්ඩඩ් සක්සස් එකක් ලැබෙන්න යන්නේ කියලා. ඔයාට ඉදිරියේදී ඔයා මැනිෆෙස්ට් කරපු ගොඩක් දේවල් ලැබෙනවා කියලා මට පෙන්වනවා. ඉතින් ඔයා ගිය ටිකේම ඔයා වෙනුවෙන් ගොඩක් මහන්සි වෙලා තියෙන කෙනෙක් නම් පයිල් නම්බර් 2 ඔයා ඉදිරියට හොඳ මැටීරියල් සිකියුරිටි එකක් එස්ටැබ්ලිෂ් කරන්නයි යන්නේ. පයිල් නම්බර් 2 තෝරගත්ත අය ගොඩක් ස්කිල්ෆුල් අය කියලා මට පෙන්වනවා. ඉතින් මේක බලන සමහර අයට ලස්සනට ඩාන්ස් කරන්න, සින්දු කියන්න, සින්දු ලියන්න, හොඳට ඇනවුන්ස් කරන්න, ඒ වගේම ලස්සන දේවල් ඩිසයින් කරන්න, හොඳට ටීච් කරන්න, කැටයම් නිර්මාණය කරන්න අනිවාර්යයෙන්ම පුළුවන් ඇති. මේ ස්කිල්ස් ඔයා ඉදිරියටත් ෂාප් කරගන්න ඕනේ. ඔයාගේ ජීවිතයේ සිදුවන ඉදිරියේ ලොකු වෙනසට මේ ස්කිල්ස් ඩෙවලොප් කරන එක ගොඩක් වටිනවා. පයිල් නම්බර් 2 තෝරගත්ත සමහර අය ඉදිරියේදී ඔයාගේ ස්කිල් එක නිසා ෆේමස් වෙන්නත් පුළුවන්. ඉතින් මොකක් හරි ඔයා බලාපොරොත්තු වෙන් ඉන්න දෙයක් ගැන මැසේජ් එකක් ඔයාලට ලැබෙන්නත් ඉඩ තියෙනවා ඉදිරියේදී. ඒක මට මේ ටෙරොට් කාඩ්ස් වල එනර්ජි එකෙන් පෙන්වනවා. ඉතින් ඔයා මෙච්චර කල් තනියෙන්ම කටු කාලා වැඩ කරපු කෙනෙක් නම් ඔයාට හොඳ ටීම් එකක් හෝ ගෲප් එකක් ලැබෙයි වැඩ කරගන්න. ඉතින් මේ ටීම් මෙම්බර්ස්ලා එක්ක එකතු වෙලා ඔයාලට ඉතා වටිනා දෙයක් ඉනොවේටිව් දෙයක් බිල්ඩ් කරන්න චාන්ස් එක හම්බ වේවි ඉදිරියේදී. ඉතින් පයිල් නම්බර් 2 මේ තමා ඔයාගේ රීඩින් එක. ඔයාට නම් ගොඩක් හොඳ දේවල් තමා කියුණේ.